एक स्कूल। हाँ मात्या, मात्या देवाले आमुना दे। ओ कब मात्या आमुना? बड़ा कुन्ना ने। वो कहने मुझे आ गया नहीं। तमुंगे दे तमुंट आ गया कने। मैं मात्या कोड़ी नहीं नहीं दे। विश्वास मंत्र मुदलाली मैं काफी जाती है टिया थमुंगे एक एक होंदा क्या ना थमुंगे एक एक में कहमती नहीं है एक नहीं विपुल का पुमा हाथ त्याग ने उन्हें बुद्धा ली होंदा क्या ना थे नया ना हाथ त्याग नया नहीं मैं एक तमाय यत बुद्धा ली एक तमाय यहाँ पर जाती है खेती ये तो गोड़े आये मक नहीं थे दब विनर नाटक एक एक कहम है मेवा के दिया कराना मुकद बेनी टीवी वाला की हिला पत्थर वाला की हिला आपे वो राटक की अने नया महत्या मैं गमे मुम किए पहिंदा था मैं यापी देवाटे नोगे हिंगे टिए अभी धनी नया ने मिच्छर हास कमा करंट पुलवां किए ला ऐमा तो मैं मतलब है ऐमा तो मैं है बे दक्षे वो हैंगी लाइन नहीं मतलब लाली खालूगाल उड़ा तिबुना टे मैंनिक गलती ने पोलो वे आटा नहीं एक तमाय महत्यो मामा तिकमनी मग हिंग मैं कड़ी दिवनु कर गाने मुनहरे कर गांडो ने दं किया द गाने दूर अपट पीट उना गमे ओगोल्ला पीट नवी उत्तर उड़बला देवाला Vitamin E sapiri sahelu samyogya samadulata ekmanin uragani Pond's Light Moisturizer have a reason ekata mahari Dalali mata ona nan mudalalita nokiyam mata yanna tibba et mudalali e rattara manusya gana e utum manusya gana kiyapu abhuta chodana boru kila oppu karanna thama mam me kadeeta deeka bonda aave e unata mahatthaya me mata wada dos kiwwe ara ara josapinne are enne gæunu ekkenata kiyanda मिनिस्टर के न हरी इटर नोटे न दोस्त की अंडे पागील इन्ना मेलिबर्न स्मार्ट क्रीम क्रैकर बैंडी मकर रसर मट हिति मम ऋषिवर तत्व पत्लाट हिमाल वन इन हित दीवन कर आसीन गमन कर
විවිධ ප්‍රාත්‍යහාරයන් පාන අය. අපිට උනත් හිත දියුණු නම් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. දැන් මේ අයියා කියන්නේ අයියත් සිත දියුණු කරලා මේ අහසින් ගමන් කරන්න පුළුවන් තත්ත්වයකට අවිල්ල කියලාද? නැතු. දැන් බලන්නකෝ අර අතකොර වෙච්ච මිනිස්සයා සනීප වෙච්ච හැටි. ඒක නම් මේ මටත් හිතා ගන්න බෑ තමයි. ඒත් ඉතින් අයියා ඉසිවර තත්ත්වයටපත් වුණා කියන එක නම් මම විශ්වාස කරන්නේ නෑ. ඕකනේ කියන්නේ. මම ළඟ ඉන්න උඹලත් ඒක විශ්වාස කරන්නේ නැත්තම් මම කොහොමද ප්‍රාත්‍යහාරය පාන්නේ? ඇයිපම් මේක දැන් ඇස්පනා පිටම සිද්ධ වුණානේ. ඒ වෙච්ච දේ බොරුවක් නෙමෙයි කියලා මං හොඳටම දන්නවා. මටත් හිතා ගන්න බැරි මේ මිනිස්සයා කත කොහොමද හොඳුනේ කියලා. හැබැයි අයියේ මුත්තම්මගේ පිටේ දැන් අපේ දේවාලට ලැබෙන්න පටන් අරන්ද දන්නේ. ඔය එක කියන්න බෑ. මුත්තම්මාගේ බැල්ම ඒ මහානුභාව සම්පන්න බලය මට ලැබිලා තියෙන පුළුවන්. ඒක වෙන්නේ සංසාරේ මගේ තියෙනව පුණ්‍ය ශක්තිය නිසායි. තේරුණාද? මේ උත්පලියෝ උන්ට මතක තියාගනින්. මීට පස්සේ උඹ මට අයියේ හුයිය ගන්න ලෑස්ති වෙන්න එපා. තේරුණාද? දැන්තර විපුලෙද කියන්න ඕන. උලෝ මතුරනවා කට හතරට පැලෙන්න. තේරුණාද? හරි හරි මේ අයියම කියන්නකෝ දැන් මොකක් කියලාද මම කතා කරන්න ඕන කියලා. උඹ මට කතා කරා විපුලසිරි ගුණාංශ එමුණ තන් ඉසිවර ගුණාංශ කිය. ඉසිවර ගුණාංශ සි ඒක නම් මේ අපේ මාකටින් ලයින් එකට හරියන්නේ නැහැ නේද අයියේ. නිකන් මේ රාබුයි පැණිමලලුයි වගේ. මේක හරියන්නේ නැහැ. එහෙමද? විපුලේ කපු මහත්තයා කිව්වාම එනම පට්ට මාකටින් වෙනවා. එහෙනම් ඔබ දේවාලේ ඉන්නකොට මට විපුලසිරි කපු මහත්තයා කියහ. සෙනගාතරදී මට ඉසිවර ගුරුනාංශේ කියලා කතා කරා. ඈ? දැන් එතකොට සෙනගාතරදී කොහොමද මට කතා කරන්නේ? විපුලයි කියලානේ. මී හරක ඔය කිව්වේ. මේ මිනිස්සු මට දැන්වත් ඇත්ත කියනෝ? මේ ප්‍රියාණි මට දැන් මිනිස්සු අරක මේක හරක කියලා කතා කරන්න එපා. තේරුණාද? මම ගෙදෙට්ට ස්වාමි පුරුෂයා වුණාට දේවාලිට ඍෂිවර උන්නාන්සේ. අනේ මේ කට වහගෙන ඉන්නවා. මට කියනවා ඒ අවිද්‍ය මිනිස්සයා කවුද කියලා. ඔය විදිහ රඟපාන කියලා ඔය කීයක් දුන්නද ඒ මිනිස්සයාට? ඔන්න බලන්න ඉතින්. මේ වෙච්ච ප්‍රාත්‍යහාරය මේ ගෑනු විශ්වාස කරන්නේ. ඇත්තටම බුද්ධ කාලයේ මේ වගේ ගෑනු හිටියනම් යමාමා පෙරහරත් බොරුයි කියලා කිව්වා. අනේ මේ මන් දන්නේ නැහැ නෝහෙගේ තරම. එනේ යකේ මේ මටත් විශ්වාස කරන්න බැරුව ඉන්නේ. බොරුවක් කියලා නම් මම දන්නවනේ. ඒකනේ බලපං කුට්පලිය. අර මිනිස්සයාගේ අර කොර වෙලා තිබ්බ අට සුවපත් වුණා. මේ මුත්තම්මා මෑණියන්ගේ බලය නිසායි ඒක සිද්ධ වුණේ කියන එක මේ ගෑනු විශ්වාස කරන්නේ. බලමුකෝ බලමුකෝ මාතිනේ මේ ගෙදරනේ. Get your professional shave today with Bic Flex 3. යසයි වැඩට එන වෙලාව ඈ. ඉතින් ධර්මයේ අයියේ අපි දැන් දීගෙන මේන්නේ හවස් වරුවේනේ. අතු උදේට බස් එකේ ඉස්කෝලේ යන්න. හංගි හංගි කතා කරපේ උන් දැන් එලි පිටම ඇවිල්ලා කතා ගන්නවා. උඹලා කාගේ අයියා කරන්ද ඔය කතා කරන්නේ? ඉස්කෝලේ යන එක ළමයින්ගේ අයිතිය. ඉගෙනීම කඩාකප්පල් කරන් කාටවත් බෑ. අප්පා. මුන් ගිහලා තියෙන උඩ. මේ උඹලා කට වහගෙන වැඩ කරන්න ආව නම් වැඩ කළා මඩි අරන් ඵලයන් හොඳේ. පණ්ඩිත වෙන්න ලෑත් වෙන්නේ. ධර්මේ. ඈ. උඹ ධර්මේ අත. ඇයි? දැන් උඹට මගේ අතද ප්‍රශ්නේ? නෑ දෙයියේ අද්දි හොඳට තිබ්බනේ ඒක ඇහැලු. ඇයි? ඊයේ හොඳට තිබිච්චවා. අද වෙනස් වෙන්න බැරිද? දැන් උඹලත් වෙනස් වෙලා තියෙනවා ඉස්කෝලේ ගියාට පස්සේ. යකෝ. යනව නම් හරියම ඉස්කෝලේකට පලයල්ලා. ඌත් ඉස්කෝලේද? ඕක බස් ගන්නෙ. අපිට නෑ ඒක ඉස්කෝලේ. ඔව්.
ඔව්වා හොඳයි ඉස්කෝලේ දකලා නැති උන්ට අපි ඉස්කෝලේ ගියේ නැති උනාට අපි ඉස්කෝලේ දකලා දිනන මම නෑ ඉස්කෝලේ ගිහිල්ලා තියෙනවා ඒත් ධර්මයේ ළඟ වැඩ දරාවට පස්සේ ඉස්කෝලේ යන එක නැවතුවා යකෝ ඉස්කෝලේ යන්න ඉස්සෙල්ලා හොඳට කාලා ඇඳලා ජීවත් වෙන්න ඕනේ බල මම රස්සාවට ගත්තේ නැත්තම් මෙලාකටත් මැරිලා ගුණමකෝ අපි ධර්මයේ ළඟට ආවේ ඉංගරින් වැඩ ගරාජ් වල කරන්න ඒ වුණාට අන්තිමට කරන්න උනේ වෙන වෙන දේවල් හරි හරි බල මොන හරි කළා සල්ලි හම්ුණානේ ඒත් අපි කරන්නේ වැඩදි වැඩක් කියලා දැන් ඉස්සරට වඩා තේරෙන ධර්මයේ හරි හරි ඔය ගල්ලා තියෙන ඉස්කෝලේ බලට ගොඩ යාමන්නේ බල දන්නවද විශ්වවිද්‍යාලෙ ගියේ වුණොත් කොළඹ බෝඩ් ලෑලි උත්සගෙන රස්සාවල් ඉල්ලගෙන පොලිමේ යනවා බල හිතනවද බලෝයි බස් එකෙන් බහිනකොටම බල රස්සාවල් දෙන්න පොලිමේ ඉන්නවා කියලා කට්ටිය බලට මේව තේරෙන්නේ නැහැ මම උඹලෝ ඉස්කෝලේ යගෙන් බේර ගන්න ඒ ධර්මයේ මොනවද කරන්නේ එක්කෝ මම මොකටද උඹලා ඉඳ උත්ත කැපෙන්න යන්නේ බලට සල්ලි හොයලා ගොඩ යන්න ඕන නම් ඔය ඉස්කෝලේ අත්හැරලා වරෙ මෙතන වැඩට එහෙම නැත්නම් ඔය ඉස්කෝලේ ගිහලා විනාශ වෙයල්ලා හම්බ කරන හැම කෙනෙම ගොඩ යන අධර්මයයි මොකද නැත්තේ මොනවද ඉක්ුණා ධර්මයයි එන්නේ සතුටින් නෙමෙයි ඇයි නැත්තේ මට මොනවද අඩු අපේ බස් එකේ ඉස්කෝලේ සර් නම් කියලා තියෙන්නේ සතුටින් ජීවත් වෙන කෙනෙක් කියන්නේ නේද අංගුව සතුටින් තියන්නම්කෝ රටම බලගන්වන්න 100%ක් සූදානම් Nestle Gold from Nestle පටන් ගත්තා නම් ඒක ඉවර කරන්න ඕනේ. ඒ කියන්නේ මම ආයෙත් ඕගලන් අල්ලන් දුවන්න ඕනිද? ඔව්ව මමත් ඔයාලා වල්ලන්නේ දිව්වේ. ආයෙත් නම් ඔය දුවන සෙල්ලම් කරන්න බෑ. හරිම මහන්සිනේ. ඔයාලට දුවන සෙල්ලම් කරන්න බැයි නම් අපි තාත්තට කියලා චෙස් බෝඩ් එකක් අරගමු. ආ ඔයා දන්නා චෙස් සෙල්ලම් කරන්න. අපි දෙන්නත් දන්නවා. අපි දෙන්න හිටියේ කලින් ඉස්කෝලේ නම් චෙස් සෙල්ලම් කරලා තියෙයි. මම සෙල්ලම් කරන්න නම් දන්නේ නැහැ. හැබැයි දැකලා නම් තියෙනවා. හරි, ඔයාලා දුවන්න. හලෝ. කවුද? ඇයි? අඳුරන්න බැරිද? අඳුරගන්න ඉතින් මූණ පේන්නේ නැහනේ. කරුණාකරලා කියනවද කවුද කියලා? දැන් ඔයා ඔය අලුතෙන් කසාද බදලා ඉන්න හස්බන්ඩ්ව හොඳටම අඳුරනවද? ඇලෙක්ස් මේ ඇලෙක්ස්ට කියන්න පාඩුවේ ඉන්න දෙන්න කියලා. ඊම පාඩුවේ ඉන්න දෙන්න විදියක් නැහැ මඩම්. මොකද ඇලෙක්ස් දි ළමයි දෙන්න ඔයා ළඟනේ. අනේ මේ මගේ ළමයි ගැන කවුරුත් කරදර වෙන්න ඕනේ නැහැ. ඒක මම බලා ගන්නම්. ඇලෙක්ස්ට කියන්න එයාගේ පාඩුවේ ඉන්න කියලා. යනවද මෙතනින් කට වහගෙන අනේ කියන්න කම්මි තාත්තා නේද කතා කරේ ඔයාලගේ තාත්තා කෙනවද නෑ පුතේ මේ ආටිගේ යාළුවෙක් කතා කරේ මේ හරි මේ මට කියන්නකෝ ඔයගොල්ලන් මොනවද කන්නාස කියලා අපි ෆයිට් ගේස් කම් අපි ෆයිට් ගේස් කම් නම සරලව ඉවත් කැමති නේද මේ අපි නම් තාත්තට කතා කරලා කියමු ගේන්න කියලා හා
හරි. දැන් ඔගලන්ගිලා සෙල්ලම් කරන්නකො. හැබැයි වැඩි වෙලා සෙල්ලම් කරන්න එපා. ගිවා ගන්න බැරිලා තිබ්බ රාජික ගිවලා දුන්නට ස්තුතිවන්ත වෙනවා. නංගිට කියන්න ඒ මනුස්සයර බුලත් අතවත් අතින් අල්ල ගන්න බෑ ඒ තරමට වෙවුලනවා ඔය යනකොට යසපුරුට ගියේ ඔව් ඉතින් ඒ වගේ හාස්කම් තියෙන කපු මහත් එක්ක අපේ ගමට ඉන්නවා කියන්නේ සුළුපටු ආඩම්බරයක්ද නේ අපිටත් ඉතින් හදිස්සියකට හෝනියමක් වුණත් කරගන්න පුළුවන් නේ දැන් උඹලා මොකටද හෝනියම් කරන්නේ කාටද අපිටත් ඕසෙට තරහකාර වෙන ප්‍රියාණියක්ගේ උන් අපට හෝනියමක් කරොත් අපිටත් ඉන්නවනේ ඉතින් අපේ රත්තරන් විපුලි කපු මහත්තයා ඉතින් මොකට බය වෙන්නද නංගී මන් දෙයක් කියන්නද උඹලා ඔය හෝනියම් කරන්නවත් හෝනියම් කපන්නවත් දේවාලට එන්න එපා ඔය හූනියම් කරන්නයි හූනියම් කපන්නයි විතරක්ම නෙවෙයි ලෙඩක් දුකක් හැදුනහම දේවාලට වරින් හැබැයි ඉතින් පහුගිය කාලේ අපටත් අවිශ්වාසී තුන කපු මහත්තයා ගැන අර මොකද අපේ අර බස් එකේ ඉස්කෝලේ සර් අපේ ළමයිට උගන්වලා තියෙනවනේ ඔය දේවාල වල කපුව කරන්නේ බොරු කියලා එතකොට ඉතින් මටත් අවිශ්වාසී තුනා අනේ මන්දා ඉතින් නංගි ඔය කිසිම දෙයක් විශ්වාස කරන්න හදිසි වෙන්න එපා උඹලට දෙයක් උනාට පස්සේ ඒක විශ්වාස කරහල් ඒක ඇත්ත ප්‍රියාණියක්ගේ අතකොර වෙච්ච මිනිස්සෙක් දේවාලට එන්න කලින් ගමේ කඩේ මුදලාලිගෙන් තේ එකක් බීලා තියෙනවා ඥාන කතාවක්වත් අල්ලගන්න බැරුව අත වේවුල වේවුලල හිටියේ හැබැයි ඉතින් දේවාලට ආවට පස්සේ අර කොර වෙච්ච අතෙන් කෙහෙල් ගෙඩියකුත් ලෙලි ගහන් කෑවලු හැබැයිද ඇත්තම් මේ කපු මහත්තයා අපිත් එක්ක අමනාපෙන්ද දන්නේ නැ නේද අනේ මොනව බෙදා ගන්න බැරුවද බං නෑ ඉතින් අපේ කොල්ලව ඉස්කෝලේ යන්න පටන් ගත්ත දවස් ඉඳලා මටත් දේවාලට එන්න බැරුණානේ යක්කේ අපේ විපුල් ඉතින් ඔව හිතේ තියන් ඉන්න මිනිස්සෙක් නෙවෙයිනේ නංගි අනික ඉතින් කාරණාවක් නැතුව දේවාලට එන්න ඕනෙත් නෑනේ නේද දැන් නම් ඉතින් මේ ගමේ වෙන දේවල් හිතා ගන්නවත් බෑ මං ගිහින් එන්නම්කෝ යක්කේ ආහ්